අද නම් ඔන්න අමාරුයි. මගේ වෙලාවට මහත්තයා ගෙදර නෑ. දුකයි මට. දමිතු සෙව්මිය 700 කියලා අලුත් කොස්ටියුම් එක මරු නිපල්ස් දෙක හොඳට පේන උන් මරු. හ්ම්. හ්ම්. ආ මේ නිපල් එක සුදු ඇවිල්ලා. මොකද වැද්දේ මේ? නේම් චේන්ජ් වෙලා හුටෝ ඉස් කළු කුමාරයා. යලුත් ඊ ඊයා. ඊයා. Ania has her final exams tomorrow. Give her your blessings, money laptop. කැකුලියට exams pass වෙන්න, ඉහළින්ම පාස් වෙන්න මගේ ප්‍රාර්ථනාව දුන්නා ඔන්න. අද අපේ ගෝල් එක ලක්ෂ 6 ගැහුවත් උදේ විතර මං කිරි දෙනවා මයි කුකුල් එකෙන්. හරි? අපේ ඔෆිස් එකේ. මං වීඩියෝ කරලා එවන්නම්. ටිකක් ඉන්නකෝ. Nice. නෑ නෑ මේ උඹලා ඇවිල්ලා මෙතන පොලිමක් ගහලා මාව උඩට දාපන්. ඔය නෑ බං, උඹේ නිකෝ. ගලේ නැගලා පැනපන් මෝඩයා. මේ නිකෝ නෑ, බෑ. ඒ පැත්තට පැනන්න වැඩක් නෑ. හරි ආයි මට හරි එන්න එහෙනම් බෑ. බලෙන් මේ. ඔය ජොන්ඩි. ආපන්කෝ. ඔය ජොන්ඩියෝ මේ කවුද මෙහා එන්න ඕනේ? ජොන්ඩි මුකුත් කරන්න එපා, ජොන්ඩි මුකුත් කරන්න එපා. නිකෝ නෑ, ඔය නෑ. නිකෝ. මණියා පොඩ්ඩක් ඔය. මණියා ඇවිල්ලා අනේ මණියා ඇවිල්ලා රෝස පාටක තල්ලු කරලා තියෙනවා මණියා. නෑ බං. ඒ අපිට හත් නිකෝ. දෙන්නේ හත්. නෑ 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 ඉඳපන් මං කියන දේ විතරක් මං කියන දේ අහපන් නිකෝ. මණියා උඹේ ගලට නැගපන්. නිකෝ උඹේ ගලට නැගපන්. ගලට නගින්න බෑ හුත්තිය උඩ පැනපන්. උඩ තල්ලු කරලා දියප්පා පයින්න පුළුවන්. පුළුවන් පුළුවන්. කර කොන්න. හර බැන්න. හරි හරි. ඔළුවට දාන්න එපා. හරි. මේ මේ දැන් ජොන්ඩි නෑ නෑ ජොන්ඩි ජොන්ඩි මගේ උඩ නැගලා උඹ මේක තල්ලු කරන් හරියට. එල කිරි බං. සුපිරි. පොඩ්ඩක් කිව්වා පොඩ්ඩක්. තටු ගහලයි වලි කුකුලන් හඬලන්නේ පටවාලයි බඩු පිට රට ගෙනියන්නේ. මට හිතුනොත් පමණයි මම සපයන්නේ. තොට හුලයි අද මෙතනින් මම යන්නේ. අම්මෝ බබා ඔයාගේ බඩ බණ්ඩි ගෙඩිය. මොනවද මේකේ වැඩිපුරම තියෙන්නේ? මේකේ තියෙන්නේ කාල්ස්බර්ග් ද ස්ට්‍රෝං ද ගල් අරක්කුද වයින් ද ජින් ද රම් ද මොනවද මේකේ වැඩි හරියක් තියෙනව ඇත්තේ? පල්ලෙහාට ඇප් එකක් තියෙනවා ඕනනම් බලත හැකි. ඉහි! කැලේ පනින්න නම් ඔය ගඩ ගඩ ගිහින් හරියන්නේ නෑ, හයියෙන් යන්න ඕනේ. බලන්නකෝ ඉතින් කැලේ ඇතුලේ තියෙන වයිබ් එක කොහොමද කියලා. මේ බලහලකෝ මලි මෝල් ඔට්ට පාළු වුණේ මේ හැඳිත් ලී. මිනි ඔළුව දැකලා බය වුණාද? නෑ නෑ, ඒක සෝස් වලින් හදලා තියෙන ලෙව කන්න පුළුවන්. මේක තමයි එයාලා හැලොවින් එකට දෙන පැකේජ් එක. අනේ අම්මෝ අමරබන්දු කීර්ති ශ්‍රී රාජසිංහ රසක් නෙමෙයි මේකේ තියෙන්නේ. මේක දෙන්නෙක්ට තුන්දෙනෙක්ට ෂෙයා කරගෙන කන්න නම් බැරි කමක් නෑ හොඳේ. මේ වගේ සුපිරි රතු පාට ඩ්‍රින්ක්ස් දෙකකුත් මේකට දෙනවා. ඒ කෑම ටික එතන කාලා අපි මේ ඉන්නේ VIP lounge එකේ. මේ A super loud noise enters your ear. The sound waves can actually rip through your eardrum. This is because these sound waves have significantly higher pressure than the air inside.